හලෝ කොහොමද ඉතින් තවත් Photoshop වීඩියෝ එකකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ basic photo caricature artwork එකක් හදාගන්න හැටි ගැන. ඉතින් මම basic කියලා කිව්වේ සාමාන්‍යයෙන් caricature එකක් කියන්නේ කවුරු හරි පුද්ගලයෙක්ගේ කැපිලා පේන ලක්ෂණ ගොඩක් කැපිලා පේන විදිහට අඳින එක හරි ෆොටෝ එකක් එඩිට් කරන එක හරි තමයි caricature එකක් කියලා කියන්නේ. ඉතින් ඔයාලට තවත් මේ ගැන තොරතුරු හොයාගන්න ඕන නම් ගිහිල්ලා Google search කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එක පටන් ගමු. ඉතින් මුලින්ම ඔයා කරන්න ඕනේ ඔයාගේ Photoshop open කරලා මම පාවිච්චි කරන්නේ Photoshop CC 2017 version එක. 15016 version එකත් මේක කරන්න පුළුවන් වෙයි මම හිතන්නේ. අලුත් ඒවා කොහොමද කරන්න පුළුවන් නේ? හරි කොහොම හරි Photoshop open කරලා අලුත් project එකක් හදාගන්න. මම මෙතන හදාගන්න තියෙනවා මගේ canvas එකේ size එක 1080 by 1080. ඔයාලට කැමති size එකක් ඔයාගේ settings ඔයාලට කැමති විදිහට හදාගන්න පුළුවන්. ඉතින් project එක මෙහෙම හදාගත්තට පස්සේ ඔයා ඊළඟට කරන්න ඕනේ image එකක් මේ project එකට import කරගන්න. මම මේ විදිහට image එකක් දාගන්නවා. දැන් මම ඊළඟට කරන්න යන්නේ මේකේ මෙයාවයි background එකයි වෙන් කරගන්න එක. ඉතින් ඒක මම කරන්නේ select and mask පාවිච්චි කරලා. ඔයාලට pen tool එකකින් කරන්න පුළුවන්. මම ඔක්කොටම කලින් අපේ මේ photo එක layer එක rename කරගන්න original කියලා. ඊට පස්සේ මම select and mask පාවිච්චි කරලා මෙයාව background එකෙන් වෙන් කරගන්නවා. ඔයාලට pen tool එක පාවිච්චි කරන්න පුළුවන් නැත්නම් ඔයා කැමති ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. මම layer එක select කරලා select වලට ගිහිල්ලා select and mask වලට යනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන transparency slide එකක් තියෙනවා. ඒක පාවිච්චි කරලා selection එක ගන්න කොටස් පැහැදිලිව බලා ගන්න පුළුවන්. මේ ගැන අපේ වීඩියෝ එකක් තියෙනවා. ඔයාලට කැමති නම් ගිහලා බලන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම selection එක ගන්නවා. හරි මං හිතනවා selection එක මේ හොඳයි කියලා. තව අපිට මේක වැරදි තියෙනවා නම් පස්සේ හදාගන්න පුළුවන්. මම ඒක කරන හැටිත් ඉස්සරහට පෙන්නන්නම්. හරි. ඉතින් මම මෙහෙම selection එක අරගෙන okay කරගන්නවා. ඉතින් මේක perfectම නෑ. refine edge tool එක සමහර වෙලාවට superior ට වැඩ කරනවා. සමහර වෙලාවට මෙලව රහකට නෑ. මම හිතන්නේ සමහර වෙලාවට pen tool එකෙන් selection එක ගන්න එක lazy වගේ ටිකක්. හරි. ඊළඟට මම කරන්නේ මේකේ duplicate එකක් ගන්නවා control J ඔබලා. ඊට පස්සේ මම මේකේ layer mask එක delete කරනවා. හරි මේක අපි තියාගන්නවා. අපි මේ edit කරන එකේ අවුලක් ගියොත් බැරි වෙලාවත් නිකන් backup එකක් විදිහට වගේ නැත්නම් අපිට මේ before after වගේ post එකක් හදන්න වගේ ඒ වගේ වැඩකට මේක තියාගන්නවා. මම හිතන්නේ මම මේක තව ටිකක් resize කරගත්තොත් හොඳයි වගේ. මේක හොඳයි වගේ. මම මේක smart object එකක් විදිහට convert කරගන්නවා. ඊට පස්සේ මම යටම layer එක original layer එක hide කරගන්නවා. ඊට පස්සේ මම මේක ආයෙ duplicate කරගන්නවා. ඒ කියන්නේ අපි copy දෙකක් ගන්නවා. මම උඩම layer එක head කියලා rename කරගන්නවා. ඊට පස්සේ දෙවෙනියක් තියෙන layer එක මම body කියලා rename කරගන්නවා. දැන් අපි කරන්න යන්නේ මෙයාගේ ඔළුවේ මේ body එකේ selection වෙන වෙනම ගන්නවා. ඒ කියන්නේ ඔළුවයි body එකයි වෙන් කරගන්නවා කියන එක. මම මුලින්ම ඔළුව වෙන් කරගන්නවා. body layer එක hide කරගන්නවා. ඊට පස්සේ head layer එක select කරලා මම ආයෙ select and mask වලට යනවා. මේ විදිහට මම පොඩි selection එකක් ගන්නවා head එකේ. හරි ඊට පස්සේ මම selection එක අරගෙන okay කරගන්නවා. දැන් අපි මේ body එක
හෙඩ් එකකින් වෙන් කරගන්න ඕනේ. ඒක කරන්න ලේසි. ඔයා කන්ට්‍රෝල් එක ප්‍රෙස් කීබෝඩ් එකේ කන්ට්‍රෝල් එක ප්‍රෙස් කරගෙන මෙන්න මේ කළු පාට ලේයර් මාස්ක් එක මේ ලේයර් එකේ මේ මාස්ක් එක උඩ එකපාරක් ක්ලික් කරන්න. මෙන්න මේ විදිහට. එතකොට මෙන්න මේ විදිහට සිලෙක්ෂන් එකක් එනවා හෙඩ් එක වටේ. ඊට පස්සේ බොඩි ලේයර් එක මෙන්න මේ විදිහට අන්හයිඩ් කරන්න. ඊට පස්සේ ඒක සිලෙක්ට් කරලා ඊට පස්සේ සිලෙක්ට් වලට ගිහිල්ලා සිලෙක්ට් ඉන්වර්ස් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙතන මේ ලේයර් මාස්ක් අයිකන් එක උඩ ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ විදිහට හෙඩ් එකයි බොඩි එකයි වෙන්නනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ හෙඩ් එක වටේ අවුට්ලයින් එකක් වගේ එකක්. මේකත් අපිට ඉස්සරහට වෙනස් කරන්න පුළුවන්. මම ඒක කරන හැටිත් පෙන්වන්නම් ඉස්සරහට. මේ දැන්ට ඒ ගැන හිතන්න එපා. දැන් ඔයා හෙඩ් ලේයර් එකත් විසිබල් දාන හයිට් අන්හයිඩ් කරලා ඒක උඩ රයිට් ක්ලික් කරලා ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකකට කන්වර්ට් කරන්න. ඊට පස්සේ බොඩි ලේයර් එකත් ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකක් විදිහට කන්වර්ට් කරන්න. ඊට පස්සේ දැන් ඔයා කරන්න ඕනේ ඔයාගේ හෙඩ් ලේයර් එක සිලෙක්ට් කරලා කන්ට්‍රෝල් කී එකයි T කී එකයි ප්‍රෙස් කරලා ඔයාගේ හෙඩ් එක ටිකක් ලොකු කරන්න. මෙන්න මේ වගේ වැඩි එපා. වැඩිය කොලොත් ටිකක් අවුල් යනවා. නිකන් ගානට වගේ නිකන් ඉතින් ඔන්න ඔය වගේ ඔයාට සැටිස් වෙන ගානට ඔයා හෙඩ් එක රීසයිස් කරලා රිප්ලේස් කරගන්න. දැන් අපි කරන්න ඕනේ මේ හෙඩ් ලේයර් එක සිලෙක්ට් කරලාද කියලා බලන්න. ඊට පස්සේ අපි මේකේ ෆිල්ටර් වලට යනවා. ඊට පස්සේ මේකේ තියෙනවා liquify වලට යනවා. ඊට පස්සේ ඔයා මෙතන කරන්න ඕනේ ඔයා face tool එක select කරන්න. මෙන්න මේ තියෙන face tool එක. ඒ face tool එක select කරලා ඔයාගේ head එක උඩට ගියාම මෙන්න මේ වගේ transform points ටිකක් තියෙනවා. අපිට පුළුවන් මේ transform points මෙන්න මේ විදිහට අල්ලලා එහෙම කරලා වෙනස් කරන්න. ඊට පස්සේ මේ විදිහට හදාගෙන ඔයාලට කැමති විදිහකට ඕකේ කරන්න. ඉතින් ඔයාලට පෙවුනා මේක ටිකක් වෙනස් වුණා. ඉතින් තව ඔයාලට මේක වෙනස් කරන්න ඕන නම් ආයෙ මෙතෙන්ට ගිහිල්ලා ෆිල්ටර් වලට ගිහිල්ලා liquify වලට ගිහිල්ලා ආයෙත් පුළුවන් මෙන්න මේ විදිහට ආයෙ වෙනස් කරන්න. තව ඔයාලට පුළුවන් මෙතන තව tools තියෙනවා මේවා try කරලා බලන්න. ඔය විදිහට එක එක වෙනස් කිරීම් කරලා පොඩ්ඩක් එක්ස්පෙරිමන්ට් කරලා try කරලා බලන්න. මම මේක මෙහෙම තියෙන්න ඇරලා ඕකේ කරගන්නවා. ඊට පස්සේ තව අපිට පුළුවන් මේක තව ඕනනම් මේක රීසයිස් කරගන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මේක උඩ රයිට් ක්ලික් කරලා ආයි ස්මාර්ට් ඔබ්ජෙක්ට් එකකට හරව ගන්න. එතකොට අපිට ලේසි මෙන්න මේක අපිට ඕන විදිහට රීසයිස් කරගන්න. මේක සමහර විට පොඩි වෙලාවක් යයි වැඩි හිතන්න එපා. අපි හෙඩ් එක වෙනස් කරගත්තා. ඊට පස්සේ බොඩි එක අපි මේ විදිහටම තියෙන්න ආරිනවා. ඊට පස්සේ මම කරන්නේ රෙක්ටැන්ගල් එකක් හදාගන්නවා. මේක මම බෑග්ග්‍රවුන්ඩ් එක විදිහට පාවිච්චි කරනවා. මම මේ ඔරිජිනල් ලේයර් එක උඩින් මේක තියාගන්නවා. මේක මම රීනේම් කරනවා බෑග්ග්‍රවුන්ඩ් කියලා. BG කියලා මම කෙටියෙන් දාගන්නවා. ඊට පස්සේ මම මේක ලොක් කරනවා. දැන් අපි මූලික දේවල් ටික ඉවරයි. දැන් අපි මේකට ස්මච් පේන්ටින් එක ලොක් එකක් දෙන්න හදන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකේ සමහර විට අපි මීට කලින් ස්මච් පේන්ටින් ගැන කරලා නැහැ. මේකෙන් ඔයා එකක් ඉගෙන ගනි.
ඔයාලට කරන්න තියෙන්නේ මේ smudge tool එක select කරලා head layer එක select කරන්න. ඊට පස්සේ මේ විදිහට canvas එක උඩ එකපාරක් click කරාම මෙන්න මේ වගේ message එකක් එනවා. මේක rasterize before proceeding ඔන්න වගේ message එකක් එනවා. මේක okay කරන්න. ඊට පස්සේ දැන් තමයි ටිකක් අමාරුම කොටස තමයි මෙන්න මේ කොටස. ඉතින් මේක කරන්න ඔයාලට පොඩ්ඩක් ඉවසීම තියෙන්න ඕන. මම කරන හැටි පෙන්නන්න. මෙන්න මේ විදිහට ටිකක් zoom කරලා ඔයාගේ brush එක මෙන්න මේ වගේ පොඩි basic brush එකකට select කරගන්න. ඊට පස්සේ මේ hardness එකත් 100ක් දෙන්න. size එක මෙන්න මේ වගේ සාමාන්‍ය ගොඩක් පොඩි වෙන තරමට හොඳයි. මම මේ ටියුටෝරියල් දිග වැඩි වෙන නිසා මම මේ වගේ ටිකක් ඉක්මනට කරන්නේ. මේ මෙන්න මෙහෙම කරන්න ඕනේ. බ්‍රෂ් එක තෝරගන්න. ඊට පස්සේ මෙන්න මේ හැම කොටසේ කොහේ හරි ක්ලික් කරලා මේ ඩ්‍රැග් කරලා අතාරින්න. ක්ලික් ඩ්‍රැග් ක්ලික් ඩ්‍රැග්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන ටිකක් හැම ටිකක් ස්මූත් වෙනවා වගේ. මෙන්න මේ වගේ. ඔයාලට පේනවද දන්නේ නැහැ. ක්ලික් කරලා ඩ්‍රැග් කරලා අතාරින්න ඕන. ගොඩාක් දුර ඩ්‍රැග් කරලා අතාරින්න හොඳ නැහැ. මොකද ඒකෙන් අපේ මේ ඉමේජ් එකේ රියලිස්ටික් ගතියට ටිකක් හානි වෙන්න පුළුවන්. ඒ නිසා ටිකක් ඔයා මේක ඉවසීමෙන් කරන්න ඕන දෙයක්. මෙන්න මේ වගේ අපි මේකට smudge painting එක look එකක් දෙනවා. මේ process එකේ ටිකක් වැඩිපුරම වෙලා යන වැඩේ තමයි මේක. ඒ නිසා ටිකක් ඉවසීමෙන් කරන්න. මේක මේ විදිහට මම කරන්නේ මෙන්න මේ හැම කොටස් වලට විතරයි. මේ කොණ්ඩෙටයි ඇඳුම් වලටයි කරන්නේ. ඒවට කරන්න පුළුවන්. මේ ඒත් වැඩේ ටිකක් complicated වෙනවා එහෙම කරන්න ගියොත්. ඒ නිසා ඔයාලට පුළුවන් එහෙම try කරලා බලන්න. ඒත් මම මේ වැඩේදී කරන්නේ මේ හැම කොටස විතරයි. මම මේ කරන විදිහ බලාගෙන ඒ ගැන පොඩි අයිඩියා එකක් ගන්න. එතකොට ඔයාලට ටිකක් ලේසි වෙයි. තව ඔයා සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි මෙන්න මේ හැමේ තියෙන මේ hard lines වගේ දේවල් ගැන. මෙතන smudge effect එක දාද්දී smudge painting එක කරද්දී මේ hard lines මැකෙන්නේ නැති විදිහට ඒක කරන්න ඕනේ. ඒ නිසා ටිකක් නොමැකෙන විදිහට ලාවට ඒ ටික මෙන්න මේ විදිහට ටිකක් ස්මූත් කරලා ගන්න. මොකද ඒවා මැකුණොත් අපේ මේ පේන්ටින් එකේ ටිකක් අර තියෙන රියලිස්ටික් ගතිය නැති වෙන්න පුළුවන්. ගොඩක් බලපානවා. ඔයාලට පුළුවන් කැමති විදිහට එක බ්‍රෂ් පාවිච්චි කරනවා නම් එහෙම පාවිච්චි කරලා එක්ස්පෙරිමන්ට් කරලා බලන්න. සමහර විට ඔයාලට ඔයාගේම ස්ටයිල් එකක් හම්බෙයි මේක කරන.
හරි මං හිතන්නේ මං හෙඩ් එකේ වැඩ නම් ගොඩක් දුරට ඉවරයි. තව මේකේ තැන් තියෙනවා මේක හදන්න. ඔයාට පුළුවන් මේක තව ටිකක් වෙලා අරගෙන කරන්න. මම මේ ටියුටෝරියල් එක ටිකක් වෙලා යන නිසා මම මේ ටික මෙහෙම තියලා ඊට පස්සේ මං එනවා බොඩි එකේ මෙන්න මේ බෙල්ල කොටස හදා ගන්න ඕනේ. මේ වගේම මම බොඩි එක සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට ඕකේ කරලා හදා ගන්නවා. ඊට පස්සේ මේ විදිහට බොඩි එකත් හදා ගන්නවා. මතක තියාගන්න මෙන්න මේ highlights shadows වගේ details තියෙන විදිහට ඔයා image එකට මේ වගේ smudge painting එක කරන්න ඕන. හරි බෙල්ල කොටසත් ඉවරයි. ඉතින් මේක පර්ෆෙක්ට්ම කියන්නත් බැහැ. ඒත් අවුලක් නැහැ කියලා කියන්න පුළුවන්. මම මේ background layer එක unlock කරලා මේ head layer එකයි body layer එකයි background layer එකයි ඔක්කොම select කරලා මේක group එකක් හදා ගන්නවා. ඊට පස්සේ මම මේ group එක open කරලා මේක උඩින්ම brightness contrast adjustment layer එකක් දා ගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට මේකේ brightness contrast මට ඕන විදිහට ටිකක් හොඳයි කියලා හිතන විදිහට මම හදා ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ අලුත් layer එකක් මේ විදිහට හදා ගන්නවා. මෙන්න මේ adjustment layer එකට යටින් මම ඊට පස්සේ මගේ brush tool එක select කරගන්නවා. brush tool එක ඊට පස්සේ මම brush එක වෙනස් කරගන්නවා. මේ basic brush එකට මේ විදිහට මම brush hardness එක 115කට වගේ දා ගන්නවා. ඊට පස්සේ මම background එකේ color එක alt එක press කරලා මේ විදිහට select කරගන්නවා. දැන් මම අර පොඩි mistakes තිබ්බනේ. අන්නේ mistakes ටිකක් හදාගන්න යන්නේ මෙන්න මේ විදිහට brush එකෙන් paint කරලා. මම මේ විදිහට අඩුපාඩු නෑ වගේ paint ටිකක් මේක උඩ paint කරලා මේ විදිහට හදාගත්තා. තව ඔයාලට පුළුවන් මේකට තව adjustment layers එහෙම එකතු කරලා තව මේක හොඳ සුපිරි artwork එකක් කරගන්න. මං හිතන්නේ මේ විදිහ මට දැන්ට හොඳයි. තව මීට වඩා අට ඉස්සරහට යන්න පුළුවන්. තව මේකට ඉෆෙක්ට් එකතු කරලා තව අනිත් caricature arts බලලා හරි තියන්න විදිහට තමයි basic photo caricature artwork එකක් හදාගන්නේ. තව මම මේක advance කරලා සුපිරිම හැමෝම දන්න විදිහේ caricature artwork එකක් හදාගන්න විදිය ගැන මම ඉස්සරහට කියලා දෙන්න. මේ වීඩියෝ එක කැමති නම් වීඩියෝ එකට like එකක් දාන්න. තව කට්ටියට බලන්න share කරන්න පුළුවන් ඔයාලට. subscribe කරලා නැත්නම් subscribe කරන්න. තව ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් ඒවත් පල්ලෙහෙන් comment එකක් දාන්න. අපි පුළුවන් විදිහට උදව් කරන්නම්. එහෙනම් ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.